සියලු දෙනාට සුබ දවසක්. මගේ මේ වීඩියෝ එක Payoneer account එකේ business information ටික fill කරගන්න ආකාරය තමයි මේකෙන් කියන්නේ. මගේ ඉස්සෙල්ලා වීඩියෝ එකදී මම ඔක්කොම මගේ ID එක passport එක submit කරා. ඒකෙදි මට මගේ account එකට approval එක හම්බුණා විනාඩි 15ක් වගේ යද්දි විනාඩි 14ක් වගේ යද්දි මේ විදිහට මට email එකක් ආවා your application to Payoneer is approved. මේ මට email එකක් ආවා මගේ user ID එකත් එක්ක. ඊට පස්සේ මම මෙතනින් එහාට කතා කරන්නේ කොහොමද මේ Payoneer account එකේ ඉතිරි business verifications ටික කරගන්නේ කියලා. දැන් ඔයාලට මේ interface එක approve එක ආවට පස්සේ ඔයාලට මේ විදිහට interface එක තමයි පෙන්නන්නේ USDT USD EUR GBP. එතකොට දැන්ට අපි transaction කරලා නැහැ. ඒ නිසා මේ විදිහට තමයි ඔයාලට මේ dashboard එක පෙන්නන්නේ. ඊට පස්සේ මෙතනින් යනවා මේ settings වලින් මේ verification center කියන එකට. verification center එකට ගියට පස්සේ මෙතන history එකට ගියාම මෙතන passport එක මගේ passport එක මම submit කරලා තියෙනවා already. මෙතනදී මේ passport එක මේගොල්ලෝ under the review. ඒ කියන්නේ review එක යටතේ තියෙනවා. දින 3ක් business days 3ක් ඇතුළත වගේ මේගොල්ලෝ review කරලා එවනවා කියලා තමයි කියන්නේ. ඒත් මම හිතන විදිහට කලින් මේගොල්ලෝ මේක අනිවාර්යයෙන්ම approve කරලා එවයි. ඊට පස්සේ මෙතන required කියන එකට ගියාට පස්සේ මෙතන තියෙන global payment service මේක ක්ලික් කරන්න. ක්ලික් කරලා ඊට පස්සේ අපි ඉතිරි තොරතුරු ටික fill කරගෙන යනවා. ඊට පස්සේ මෙතනදී අහනවා අපි ප්‍රශ්න කිහිපයක් අහනවා. answer few questions about your business. මෙතනින් අහන select category that business describe the goods or service will be paid for. එතකොට මෙතන ධ්‍යාන මොනවද paid කරන්නේ කියලා. එතකොට අපි මෙතනදී අපිට මෙතනින් දෙන්න පුළුවන් goods and supply and logistics ආයෙ දෙන්න පුළුවන් sales and marketing අපි මෙතන goods and supply and logistics කියන එක දෙන්න. ඊට පස්සේ අහනවා what product do you sell කියලා අහනවා. ඊට පස්සේ අපිට මෙතනින් දෙන්න පුළුවන් ඔයාලට අදාළ කැටගරි එක දෙන්න. මම මෙතනින් දෙනවා home and garden කියන එක. ඊට පස්සේ මෙතනදී ඔයාලගෙන් අහනවා provide the URL to your online store website. මෙතනදී ඔයාලට private ඔයාලගේ website එක තියෙනවා. මෙතන ඒ URL එක එතන දාන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට eBay එකේ ඔයාලගේ store එකේ URL කියලා මෙතන paste කරන්න පුළුවන්. මම දැන් මෙතන මගේ private website එකක් නැති නිසා මම මෙතන eBay එකේ URL එක copy කරලා මෙතන paste කරගන්නවා. මෙතන paste කරලා මෙතනින් ඊට පස්සේ අහනවා what is your connection to the website. එතකොට එතන දැම්මේදී ඔයාලට මොකද්ද ඔයාලගේ වෙබ්සයිට් එකත් එක්ක තියෙන සම්බන්ධය කියලා අහන්නේ. ඔයාලගේ private website එක නම් ඔයාලට දෙන්නේ am the owner කියලා. දැන් මෙතන අපිට එහෙම දාන්න බෑ. ඒ නිසා අපි මෙතන දානවා am online seller. නැත්නම් am eBay seller. මේක ෂෝට් එක දාන්න. ඊට පස්සේ tell us a bit about your business. Who are your customers and what are they paying for? මෙතන ඔයාලගේ business එක ගැන ඔයාලා describe එකක් කියන්න තියෙන්නේ. මෙතන දානවා. මෙතන අපිට ලියන්න පුළුවන් and sell on eBay
ඔයාලට තේරෙන්නේ then ඔයාලට කැමති දේ දාන්න. එතන මම දානවා I am selling in eBay home and garden products. ඔයාලට කැමති විදිහට මෙතන දැන් මේක ඔයාලා කලින් මේක මේව කරගෙන මේ විදිහට කැමති description එකක් ඔයාලා ලියන්න ඔයාලගේ business එක සම්බන්ධ හරි ඒ විදිහට දාලා මේකෙත් ඔයාලා screenshot එකක් තියාගෙන ඔයාලා මේක submit දෙන්න. හරි. දැන් ඔයාලා සාර්ථකව ඔයාලගේ මම පළවෙනි වීඩියෝ එකෙන් ගෙනාවා කොහොමද identity document එක submit කරන්න කියලා. ඊට පස්සේ මම මේ වීඩියෝ එකෙන් ගෙනාවා ඔයාලට කොහොමද මේ business information ටික හරියට fill කරගන්න URL එක දාලා. මේක ඉතාම වැදගත්. මේ හරියට fill වෙන්න. ඊට පස්සේ ඔයාලට අවශ්‍ය මෙතනින් ඔයාලට ආපස්සට ගිහලා බලාගත්ත හැකි ඔයාලගේ මෙතන required කිසිම දෙයක් නැහැ. ඔයාලගේ global payment service එක ඒ කියන්නේ business information ටික under the review passport එක under review මේ දෙක review කරලා දින 3ක් වගේ ඇතුළත ඊට කලින් ඔයාලට email එකකින් notification එකක් මගින් දැනුවත් කරයි. ඉතින් අපිට මෙතන අපිට ඕන දෙයක් වෙනස් කරගන්න පුළුවන්. මෙතන bank account එක අපිට මෙතනින් ගිහලා අපේ bank details වෙනස් කරගන්න පුළුවන්. මෙතන ඔක්කොම details ටික තියෙනවා. මෙතන withdraw කරන bank account එක දෙන්න පුළුවන්. ඉතින් ආයෙ ඊට පස්සේ අපිට පුළුවන් මෙතන verification එක බලන්න අපේ activities බලා ගන්න. මේ වගේ තමයි දෙවෙනි step එක තියෙන්නේ. මේකෙදි ඉතින් අපිට දැන් අපේ account එක දැන් approve වෙලා තියෙන්නේ. මේකේ ඉතිරි verification ටික මෙයාලා review කරලා අපේ email එක කරා දෙන්න දෙයි. ඉතින් මේ විදිහට තමයි අපිට මේකේ verification කරගන්න තියෙනවා. ඔයාලට යම් කිසි ගැටලුවක් තියෙනවා නම් පල්ලෙහා comment box එකේ අපිට comment එකක් දාන්න. ඒකට හැකි විදිහට උත්තර දෙන්න. ඒ වගේම පහළ description එකේ තියෙන link එකකින් ඔයාලට ගිහිල්ලා මේකේ register වෙන්න $25ක මුදලක් ලබා ගන්න පුළුවන්. ඉතින් සියලු දෙනාටම මාගේ වීඩියෝ සමග සම්බන්ධයෙන් පිළිබඳව ස්තුතිවන්ත වෙනවා. දිගටම මාත් එක්ක රැඳී ඉන්න. ඉදිරියටත් වැදගත් වීඩියෝස් ගොඩක් ඔබට ගෙනීමට බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මගේ channel එක subscribe කරලා notification button එක press කරලා තියාගන්න. ඉදිරියේදී මේ වගේ වැදගත් eBay hot selling item, ඒ වගේම Payoneer option, IQ option වගේ වැදගත් Binance වගේ ගොඩක් වැදගත් වීඩියෝස් ගොඩක් ඔයගලන්ට ගෙනෙනවා. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.